අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා LS YouTube channel එකත් එක්ක එකතුන මගේ යාළුවෝ හැමෝමව. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම Zoom එකේ schedule meeting එකක් arrange කරගන්නේ කියන එක ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් මේකට ඔයගොල්ලන්ට අනිවාර්යෙන් Zoom app එක open ඕන වෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට Zoom account එකක් තියෙන්න ඕනේ. Gmail එකකින් හෝ email එකකින් sign up වුණ. ඉතින් ඔයගොල්ලෝ මේ දෙක තියෙනවා නම් අවුලක් නැහැ. ඉතින් මම මේ කියලා දෙන්නේ අද කම්පියුටර් එකෙන් කරන විදිහ. ඉතින් මේක මම අද කියලා දෙන්නේ කම්පියුටරෙන් තමයි මම මේක අද කරන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ ෆෝන් එකෙන් කරත් එකම විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් පොඩි තැන් වල පොඩි වෙනස්කම් ටිකක් විතරයි තියෙන්නේ. ඉතින් මේක ඔයගොල්ලෝ ෆෝන් එකෙන් කරත් කම්පියුටර් එකකින් ලැප් එකකින් කරත් එකම දේ තමයි මෙතනදි වෙන්නේ. දැන් අපි කතා කරමු වීඩියෝ එකට. ඊට කලින් මතක් කරනවා තාමත් LS site YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට හැවතින් එන bell icon එකත් ඔබ දාගන්න. ඒ වගේම LS site Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට. ඉතින් මෙතන ඔයගොල්ලෝ පළවෙනිම කරගන්න ඕන ඔයගොල්ලෝගේ ෆෝන් එකේ හරි කම්පියුටර් එකකින් හරි Zoom app එක open කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකට තමයි එන්න. ඔයගොල්ලෝ කම්පියුටර් එකෙන් එනවා නම් නැත්නම් ඔයගොල්ලෝ ෆෝන් එකෙන් එනවා නම් මේ විදිහ icons එක ඔයගොල්ලෝ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් නම් බලා ගන්න පුළුවන් වෙනවා schedule කියලා එකක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ මේක කම්පියුටර් එකෙන් නම් කරන්නේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට schedule කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී ඉදිරියට කියන්නේ නැහැ මේක ෆෝන් එකෙන් මෙන්න මේ විදිහට ෆෝන් එක මෙන්න මේ විදිහට කියලා. මම දිගටම වීඩියෝ එක කරන් යනවා ෆෝන් එකේ වෙන විදිහ මේ හැම දෙයක්ම එක විදිහට වෙන හින්දා. ඉතින් මම පළවෙනිම කරන වැඩේ මෙතන තියෙන schedule කියලා එකක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ new meeting එකක් මෙන්න මේ විදිහට open කරගන්න. ඉතින් මේක click කරපු ගමන් automatically meeting එකක් arrange වෙනවා. ඉතින් මේ ක්‍රමය ගොඩක් කටේ භාවිතා කරන්නේ නැහැ. ගොඩක් කටේ භාවිත කරන මේ schedule ක්‍රමය. ඉතින් මෙන්න මේ schedule ක්‍රමේ ගොඩක් වැදගත් වෙන්නේ අතරම කිව්වොත් මේක ටීචර්ස්ලාට වගේම මොකක් හරි කම්පැනි එක වැඩ කරන කට්ටියට තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ ටීචර්ස්ලාට සහ ස්ටුඩන්ට්ස්ලාට. ඉතින් මෙන්න මේකෙන් කරන්න පුළුවන් අපි මේ වෙලාවට දැන් අපි හිතමුකෝ එකමාරට පන්තියක් තියෙනවා කියලා. ඉතින් එකමාරට හරියට මේක මීටින් එක schedule කරලා ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක මීටින් එක පටන් ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ schedule meeting එකේ link එක ඔයගොල්ලන්ගේ teachers වලට නැත්නම් students වලට මේක share කරන්න පුළුවන් හින්දා තමයි මෙන්න මේ schedule ක්‍රමය භාවිතා කරන්නේ ගොඩක් කට්ටිය. ඉතින් අපි පළවෙනියට බලමු කොහොමද මේ schedule meeting එක හදාගන්නේ කියලා arrange කරගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන පළවෙනියට තියෙන මෙන්න මේ schedule කියන එක උඩ click කරන්න. ඉතින් මෙන්න මේ schedule කියන එක උඩ click කරාන් පස්සේ මෙන්න මේ විදිහේ interface එක තමයි ඔයගොල්ලෝ ගේන්නේ. ඉතින් ඉන්න මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකට ගියාම ඔයගොල්ලෝ ෆෝන් එකෙත් මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලෝ හදා ගන්න ඕන ටිකක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන පළවෙනිට ඔයගොල්ලෝගේ টොපික් එක දෙන්න ඕනේ. මෙන්න මෙතන ඔයගොල්ලෝ කැමති টොපික් එකක් දෙන්න පුළුවන්. මම මෙතනදී টොපික් එක මෙන්න මේ විදිහට තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මෙන්න මේ ස්ටාර්ට් එක දෙන්න. ඉතින් ස්ටාර්ට් එක විදිහට මම දෙන්නේ මෙතන කැලෙන්ඩර් එක බලා ගන්න පුළුවන්. මෙතන කැලෙන්ඩර් එක ඔයගොල්ලන්ට කැමති ඩේට් එක මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී දෙන්න මේ දවසේම ඔක්තෝබර් 28 වෙනිද කියන මේ දවසේම මෙතන මෙන්න මේ දවසම දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ඔයගොල්ලෝ වෙලාව සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට උදාහරණයක් විදිහට එකමාර දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් ඩියුරේෂන් එක. මෙන්න මෙතන ඔයගොල්ලෝ කරන ගොඩක් ලොකු වැරද්දක් තියෙනවා. ඉතින් මේ ඩියුරේෂන් එක හරියටම දෙන්න. ඔයගොල්ලෝ පන්තිය ටීචර් කෙනෙක් නම් පන්තියක් කරන්නේ පැය 3ක් නැත්නම් පැය 2ක් නැත්නම් පැය එකමාරක් විදියට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන හරියට මේ ඩියුරේෂන් එක දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මම මෙතන ඩියුරේෂන් එක විතර පැය 3ක් විදියට දෙන්න. ඉතින් මෙන්න මෙතන ඔයගොල්ලන්ට මේ ඩියුරේෂන් එක දුන්න ගමන් මෙතන වැටෙනවා your basic plan has a 40-minute time limit on meeting with 3 more participate කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ මෙතන කියන්නේ ඔයගොල්ලෝ ගාව දැන් ඔයගොල්ලෝ මේක සල්ලි කියලා ගන්න ඕන software එකක් මේකේ unlimited මේකේ meeting එක පවත්වන්න ඕන. ඉතින් මෙන්න මේකේ මෙතන ඔයගොල්ලෝ බැලනවා මෙතන notice එකක් වැටෙනවා. මෙතන කියන්නේ මේගොල්ලෝ විනාඩි 40න් 40ට කට් වෙනවා. ඔයගොල්ලෝ ගාව තියෙන්නේ basic plan එකක් ඉඳන්. ඉතින් මම use කරන්නේ basic plan එකක්. ඉතින් මෙන්න මේ time limit එක නැති කරගන්න නම් ඕන තරම් ක්‍රම තියෙනවා.
ඔයගොල්ලෝ YouTube එකේ search කරලා හොයාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ time limit එක අනිවාර්යෙන් එනවා මේ basic plan එක පාවිච්චි කරන හැමෝටම. ඉතින් මෙතන කියලා තියෙනවා 3 දෙනෙක් සහ 3කට වැඩි කට්ටිය ඉන්නවනම් තමයි මේක ඇක්ටිව් වෙන්නේ. නැත්තම් නැහැ. දෙන්නෙක් වගේ නම් ඉන්නේ يعني සාමාන්‍ය විදිහට දෙන්නෙක් වැඩ කරනවා නම් ඒක කමකුත් නැහැ. 3 දෙනෙක් වගේ වැඩ කරනවා නම් ඒත් කමකුත් නැහැ. හැබැයි 3ට වඩා වැඩි නම් මේක 40න් 40ට කට් වෙනවා. ඒකත් උඩට මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ඔන්න මෙතන ඩියුරේෂන් එක දුන්නාන් පස්සේ මෙතන දෙන්න පුළුවන් මිනිත්ස් ගාන. ඉතින් මම මෙතනදී 0 මිනිත්ස් විදිහට දෙන්නම්. මොකද මට පැය 3යි කරගන්න ඕන හින්දා. ඉතින් ඊට පස්සේ පුළුවන් මෙතන මෙන්න මේ මෙතන රිකරින් මීටින් කියලා කියනවා. මෙන්න මේක ටික් කරොත් මෙන්න මේක එව්වොත් ඔයගොල්ලන්ට වෙන්නේ මෙතන මෙන්න මේ ස්ටාර්ට් එක ඩියුරේෂන් එක කිසිම දෙයක් නැහැ. ඔයගොල්ලන්ට මේ මීටින් එක ඕන වෙලාවක මෙන්න එකම ලින්ක් එකෙන් ඔයා පාවිච්චි කරන එකම ලින්ක් එකෙන් ඔයගොල්ලන්ට මෙන්න මේ වැඩේ කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ රිකරින් මීටින් එක පාවිච්චි කරන්න නම් ගොඩක් ස්ටුඩන්ට්ස්ලා තමයි මේක පාවිච්චි කරන්නේ. නැත්නම් ඔෆිස් වල කට්ටිය. ඉතින් මේකේ වාසිය තමයි ඔයගොල්ලන්ට මේ හැම වෙලෙම ලින්ක් එක හදා ඉන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ පුළුවන් කෙලිම මෙන්න රිකරින් මීටින් එක ක්ලික් කරලා ඔයගොල්ලෝ මේක ඕන වෙලාවක ඕන විදිහට හැමදාම මේක දිගටම පවත්වාගෙන යන එකම ලින්ක් එකකයි. ඉතින් මේක ගොඩක් වාසිදායකයි. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේක ක්ලික් කරොත් ඒ විදිහට හදා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන මෙන්න මේක ක්ලික් කරන්න නැතුව මෙතන තියෙන ටයිම් zone එක මුම්බායි කියලා තියෙනවා. මෙතන කොල්කටා මෙන්න මේක වෙනස් කරන්න එපා. ඉතින් මෙතන ඇත්තටම කිව්වොත් ශ්‍රී ලංකා නැහැ. ඉතින් ශ්‍රී ලංකා නැති හින්දා තමයි මම මෙන්න මේ මුම්බායි කොල්කටා නිව් දිල්ලි දෙන්නේ. මොකද ශ්‍රී ලංකාව මෙතනට ඇඩ් වෙන්නේ නැති හින්දා. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මීටින් ID එක දෙන්න. ඉතින් මෙතන මීටින් ID එක විදිහට ඔයගොල්ලන්ට කැමති ID එකක් දෙන්න පුළුවන්. නැත්නම් මෙතන generate automatically දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝගේ personal meeting ID එකත් මෙතනදී දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන security කියලා තියෙනවා. ඉතින් මේ security එකේ වෙන්නේ ඔයගොල්ලන්ට passcode එකක් දෙන්න පුළුවන්. නැත්නම් waiting room එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන waiting room කියන එක ඔයගොල්ලන්ට recommend කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ passcode එක මෙන්න මේ විදිහට දෙන්න. ඉතින් මේ පාස්කෝඩ් එකත් ඔයගොල්ලන්ට පුළුවන් කැමති විදිහට වෙනස් කරගන්න. ඉතින් මම මෙතනදී දෙන්න ls site new කියලා. new කියලා දෙන්න මෙන්න මේ පාස්කෝඩ් එක. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන වීඩියෝ ඔන් කරන්න පුළුවන් host එකද නැත්නම් off කරලා තියෙන්න ඕන කියලා. ඉතින් මේක කැමති දෙයක්. මේක ඔයගොල්ලන්ට ක්ලික් කරන්න පුළුවන් ඔයගොල්ලෝ අනුව. ඉතින් ඊට පස්සේ මෙතන කැලෙන්ඩර් එක විදිහට දෙන්න පුළුවන් Google කැලෙන්ඩර් එක නැත්නම් Outlook කැලෙන්ඩර් නැත්නම් other calendars විදිහට දෙන්න පුළුවන්. ඉතින් මෙතන advanced options වලට ගියොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තියෙනවා allow participant to join anytime කියලා. මෙන්න මේක දෙන්න ඔයගොල්ලෝ පන්තියක් නම් කරන්නේ. ඉතින් මෙන්න මේකෙදි වෙන්නේ ඔයගොල්ලන්ට කවුරු හරි කෙනෙක් වේලසන කියනවා කියමුකෝ. අපි උදාහරණයක් විදිහට ස්ටුඩන්ට් කෙනෙක් පන්තියකට එනවා. මෙයා එන්නේ කලින් අපි හිතමු මේක 3ට තියෙන පන්තියේ එන්නේ මෙයා 2:45 කියලා. ඉතින් ළමයි එහෙම එනවානේ. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ allow participant to join anytime කියන එක දෙන්න. එතකොට එයාට මෙන්න මේකට ඇඩ් වෙලා ඉන්න පුළුවන් කිසිම දෙයක් කරන්නේ නැතුව. ඉතින් මෙන්න මෙතන ඊළඟට තියෙන mute මෙන්න මේක ඔයගොල්ලන්ට ඕන නම් මෙන්න මේක ටික් එකක් දාගන්න පුළුවන් කැමති නම්. ඉතින් ඊට පස්සේ තියෙන මෙතන mute participant open entry කියලා. ඉතින් මේකත් අනිවාර්යෙන් දෙන්න ඔයගොල්ලෝ මීටින් එක කරනකොට. මොකද මෙන්න මේකෙන් වෙන්නේ ඔයගොල්ලෝගේ පාර්ටිසිපන්ට් ඒ කියන්නේ එන පාර්ටිසිපන්ට් ඉන්නවනේ කවුරු හරි කෙනෙක් අපි උදාහරණයකදී ස්ටුඩන්ට් කෙනෙක් ගමු. මෙයා එන ඔටෝමැටිකලි ජොයින් වෙනකොට ඒ කියන්නේ මීටින් එකට ජොයින් වෙනකොට මෙයාගේ හැම කෙනෙක්ගේම වගේ මේක මේ ටික් කරන්නේ නැති කට්ටියගේ මයික් එක ඔන් වෙලා තමයි එන්නේ. එතකොට මේක කරදරයක් වෙනවා අනිත් ළමයන්ට. මොකද මයික් එක ඔන් වුණාම ගෙදර සද්දයි එක සද්ද ඇහෙන හින්දා. ඉතින් මෙන්න මේක ක්ලික් කරොත් වෙන්නේ මෙයා එන ගමන්ම ඔටෝමැටිකලි එයාගේ software එක එයාගේ Zoom software එක ඔටෝමැටිකලි මෙන්න මේක මයික් එක මියුට් කරගන්නවා. ඉතින් මෙන්න මේකට ටික් එකක් දෙන්න අනිවාර්යෙන් ඔයගොල්ලෝ මීටින් එකක් arrange කරගන්න කලින් මේ advanced options වලට ගිහිල්ලා. ඉතින් ඊට පස්සේ දෙන්න පුළුවන් automatically record meeting on the local computer කියලා. මෙතින් මේක ඔයගොල්ලෝ කැමැත්ත ඔයාලට ඕන මේක රෙකෝඩ් කරගන්න. මේකත් මෙන්න මේ ටික එක දෙන්න පුළුවන්. මට මෙතනදී රෙකෝඩ් කරගන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ තියෙනවා approve or block entry for users from specific countries regions. ඉතින් මෙතනදී වෙන්නේ approve කරන්න පුළුවන් block කරන්න පුළුවන් මොකක් හරි country එකකින් region වලදී. ඒ කියන්නේ මොකක් හරි country එකකින් වෙන මොකක් හරි region එකකින් එනකොට මේක approve කරගන්න පුළුවන් නැත්නම් block කරගන්න පුළුවන්. ඉතින් මේක ටික කරොත් වෙන්නේ ඔයගොල්ලෝ international මට්ටමේ මොකක් හරි වැඩක් කරනවා නම් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. දැන් මම ඉන්නේ ලංකාවේ.
ඉතින් ලංකාවේ ඉඳන් ඔය අපි හිතමු උදාහරණයක් විදිහට ඇමරිකාවේ කෙනෙක් එනවා කියලා අපි උදාහරණයක් විදිහට ගමු. ඇමරිකාවේ කවුරු හරි කෙනෙක් මෙන්න මේ මීටින් එකට එනවා කියලා. ඉතින් මෙතනදී වෙන්නේ ඇමරිකාවේ ඉන්න කෙනාට දෙන්න පුළුවන් අප්‍රූව් එක හරි බ්ලොක් කරන්න හරි දැන් අපි දන්නනේ කම්පැනි එක වගේ නම් මේ වැඩේ කරන්නේ මේක ගොඩක් වටිනවා. ඉතින් කම්පැනි එක වගේ ගොඩක් ඉන්ටර්නැෂනල් මීටින්ග්ස් යනවා. ඉතින් මෙන්න මේ වගේ වෙලාවට යනවා. ඉතින් මේ තත්ත්වෙත් එක්ක හොට් සිචුේෂන් එකත් එක්ක. ඉතින් මෙතනදී මෙන්න අප්‍රූව් එක ඔයගොල්ලෝ දෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙන රටකින් එන කෙනෙක් අප්‍රූව් කරන්නද මේකට නැත්නම් බ්ලොක් කරලා දාන්නද? ඉතින් ඒක ඔයගොල්ලන් කැමැත්ත. ඉතින් මෙතනට ඔයගොල්ලෝ ඔෆිස් එක වගේ වැඩ කරනවා නම් ඔයගොල්ලෝ මෙතන ටික් එක දාගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මෙතන ටික් එක දෙන්නේ නැහැ. ටික් එක දාගත්තොත් මෙතන මම මේක කියලා දෙන්නම්. මෙතන තියෙනවා only allow users from selected countries regions නැත්නම් block users from selected country regions කියලා. ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ only allow users කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කැමති country එකක් දෙන්න මෙතනදී. ඉතින් කැමති country එකක් දෙන්න පුළුවන් මෙතනදී. ඔයගොල්ලෝ කැමති country එකක් ඉතින් මෙතන ඔයගොල්ලන්ට මම උදාහරණයක් විදිහට මෙතන ශ්‍රී ලංකාව ඔටෝමැටිකලි මේක සිලෙක්ට් වෙනවා. ඉතින් මම මෙතනදී දෙන්නම් ඕස්ට්‍රේලියා කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඕස්ට්‍රේලියා දෙන්නම්. ඊට පස්සේ තව එකක් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මම මෙතන ඉන්දියා කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට සිලෙක්ට් කරගන්න පුළුවන් කැමති country එකක්. ඉතින් මෙන්න මේක ඔයගොල්ලෝගේ කැමැත්ත අනුව තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන save කියන එක දෙන්න. ඉතින් මෙන්න මේ save කියන එක දුන්නා පස්සේ මේක schedule වෙනවා automatically. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහේ වෙබ් page එකක් open වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහේ වෙබ් page එකක් open වෙයි ඔයගොල්ලන්ගේ. ඉතින් අපි එතකම් පොඩ්ඩක් වෙලා ඉමු. මෙන්න මෙතන ඊට පස්සේ sign in වෙන්න වෙනවා. මෙන්න මේක පොඩ්ඩක් මතක තියාගන්න ඔයගොල්ලෝ. ඉතින් sign in වුණාන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක continue කියන එක දෙන්න. මෙන්න මේ විදිහට message එකක් එයි. මෙතන continue දෙන්න පුළුවන්. continue දුන්නාන් පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ meeting එක schedule කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ phone එකෙන් නම් කරන්නේ මෙන්න මේ විදිහට එන්නේ නැති වෙයි. ඉතින් මම මේක computer එකකින් කරන හින්දා තමයි මෙන්න මේ විදිහට එන්නේ. ඉතින් මේක වෙන්නේ Google Calendar එකේ තමයි මේක schedule එකක් විදිහට එන්නේ. මෙන්න මේකත් මතක් කරන්න ඕනේ. ඉතින් Google Calendar එකේ මේක automatically මේක schedule වෙනවා. ඔයාලට මේ වෙලාවට තියෙනවා event එකක් කියලා. ඉතින් මෙන්න මේක වැදගත් වෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ කැමති දෙයක් කරගන්න පුළුවන් මෙතනදී. ඉතින් මම මෙන්න මේක දැන්ට close කරගන්නම්. ඉතින් දැන් schedule වෙලා තියෙන්නේ. ඉතින් කොහොමද මේක share කරගන්නේ? ඉතින් මෙන්න මේක link එක විතර share කරගන්න පුළුවන්. මෙතන copy invitation කියලා තියෙනවා. මම මෙන්න මේ copy invitation කියන එක උඩ click කරාම copy වෙනවා මෙන්න මේක. මෙන්න මෙතන ඔයගොල්ලෝ බලන්න පුළුවන්. මෙතන මේ තීත්තුන් තියෙන මෙතන තීත්තුන උඩ click කරලා මෙතන copy invitation කියන එක උඩ click කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝගේ කැමති තැනක මේක share කරගන්න පුළුවන්. මම මෙතනදී උදාහරණයක් මේක WhatsApp එකට ගිහලා මම මේක share කරලා පෙන්නන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට WhatsApp එකට ආවා. මම මෙතනදී WhatsApp එකේ මෙන්න මේක ඔයගොල්ලන්ට share කරලා පෙන්නන්නම්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක paste කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට ලොකුවට මෙන්න මේ meeting එක add වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා ඔයගොල්ලන්ට. ඉතින් මෙන්න මේ විදිහට තමයි schedule meeting එකක් arrange කරගන්නේ ඔයගොල්ලන්ට පුළුවන් විදිහට. මම මේක සරලව තමයි ඔයගොල්ලන්ට අද කියලා දුන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි පුළුවන් වෙන්නේ schedule meeting එකක් arrange කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඕන schedule meeting එකක් arrange කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේකේ මතක් කරන දේවල් ටිකක් තියෙනවා. මෙතන ඔයගොල්ලෝ මෙන්න මේ schedule meeting එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන තියෙන මෙන්න මේ මෙන්න චිත්තුන මෙන්න මේකට ගිහලා ඔයගොල්ලන්ට ඕන මේ මොකක් හරි වෙනසක් තියෙනවා නම් කරගන්න. මේක edit කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මෙන්න මේ විදිහට open වෙනවා මේක. මෙතන ඔයගොල්ලන්ට කැමති විදිහට මේක edit කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතන චිත්තුන click කරාන් පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන delete කියලා එකක් තියෙනවා. මෙන්න මේ delete කියන එකට click කරාම වෙන්නේ මෙන්න මේ meeting එක auto මේක delete වෙන එක. ඉතින් මෙතන තියෙන start කියලා එකක්. මෙන්න මේ start කියන එක ඔබපුවන් පස්සේ තමයි මෙන්න මේ meeting එක start වෙන්නේ. ඔයගොල්ලෝ ඔයා host විදිහට එන්නේ. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට host කෙනෙක් විදිහට එන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මම මේ විදිහට mic එක open on off කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ interface එක බලා ගන්න පුළුවන්. සාමාන්‍ය විදිහට zoom එකේ interface එක. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ security options වලට ගිහලා බලා ගන්න පුළුවන්. මෙතන වෙනස් කරගන්න ඕන නම් ඔයගොල්ලන්ට මෙතන පුළුවන්. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ ඊට පස්සේ මේකත් මම කියලා දෙන්න ඕනේ කියලා හිතුවා. ඉතින් මෙතන තියෙන මේ security වල මෙන්න මේ security වල තියෙනවා මෙතන share screen තියෙනවා. මෙන්න මේකත් අනිවාර්යෙන් tick එක දාගන්න. මොකද ඔයගොල්ලෝ office එක වගේ වැඩක් කරනවා නම් අනිවාර්යෙන් මේක share screen ඕන වෙන හින්දා. ඉතින් ඒකත් මතක කරගන්න මේ security වලට යන්න. security වලට ගිහිල්ලා share screen on කරගන්න.
ඉතින් ඕනනම් ඔයගොල්ලෝ lock meeting දෙන්න නැත්නම් enable variant room දෙන්න නැත්නම් hide profile pictures දෙන්න මෙන්න මේ වගේ photos දාගෙන තියෙනවා නම් ඉතින් මම මෙන්න මෙතනදී hide profile pictures දුන්නොත් වෙන්නේ මෙන්න මේ විදිහට profile picture එක hide වෙන එක. ඉතින් ඒක ඔයගොල්ලෝ කැමති නම් add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන security participant වලට ගිහිල්ලා මෙතන invite වලට ගිහිල්ලා copy invite link එක දෙන්න නැත්නම් copy invitation එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලන්ට chat එක බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ share screen mode එක තියෙනවා. මෙතන share screen එක ඔයගොල්ලන්ට ගොඩක් දේවල් තියෙනවා. මෙතන share sound optimize for video clip. මෙතන share sound දුන්නොත් මේක sound එකත් open වෙනවා. මෙතනින් ඔයගොල්ලෝ මේ පල්ලෙහාට තියෙන ඉදලා ක්ලික් කරලා ස්ටීරියෝද මොනවද කියලා බලා ගන්නවා. මෙතන ස්ටීරියෝ දෙන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝ මේ වීඩියෝ එකක් වගේ දෙයක් නම් share කරගන්නේ. මෙතන බලන්න දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට optimize for video clip කියලා. ඉතින් මේක ඔයගොල්ලන්ට ඕන නම් ටික් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන white board එක තියෙනවා. ඊට පස්සේ iPhone iPad තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා advanced වලට ගිහිල්ලා PowerPoint virtual background position screen එක share කරගන්න නැත්නම් computer audio එකක් video එකක් second camera එකක් මෙතනදී දෙන්නත් පුළුවන්. ඉතින් මේකත් ගොඩාක් වටිනවා. ඔයගොල්ලෝ ගාව cameras දෙකක් තියෙනවා. මොකක් හරි ඔයගොල්ලෝ camera එක සහ මේක ඔයගොල්ලෝ කරන්නේ මේක student කෙනෙක් නම් කරන්නේ. එතකොට ටීචර් කෙනෙක් වගේ නම් කරන්නේ මේක. ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ මූණ බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් කැමරා එක ඔයගොල්ලන්ගේ මොකක් හරි note එක select තියා ගන්න පුළුවන් කැමරා එක. ඉතින් මේකත් ඔයගොල්ලන්ට ඕන නම් click කරගන්න පුළුවන්. ඉතින් මම මේක මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට double click කරාම dual camera විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මම මේක stop share දෙන්නම්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ screen share එකේ තව තියෙනවා files වලට. මෙන්න files වලට ඔයගොල්ලෝ කැමති file එකක් මෙතනදී දා ගන්නත් පුළුවන් වෙනවා. මම මේක සරලව අමතර දෙයක් විතර කියලා දෙන්නේ. ඉතින් ඔයාලා ඕන මේක record කරගන්න පුළුවන්. මෙතන reactions apps විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේක end කරගන්න නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙන්න මෙතන end තියෙනවා. end කියන එකේ මෙතන තියෙනවා end meeting for all කියලා දෙන්න පුළුවන්. නැත්නම් leave meeting දෙන්න පුළුවන්. මේ leave meeting එකකින් වෙන්නේ ඔයා විතරක් leave වෙලා වෙන කෙනෙක් host විදිහට පත් වෙලා ඔයා අයින් වෙනවා. ඒ වගේම මෙතන end meeting for all දුන්නොත් මෙන්න මේ meeting එක සම්පූර්ණයෙන් close වෙනවා end වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මෙන්න මේක click කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙන්න මේ විදිහට end meeting for all දීලා මෙතන මේක delete කරගන්න මට මේක ඕනේ නැති හින්දා මම මෙන්න මේ විදිහට delete meeting කියලා මෙතන delete කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ සරලව schedule meeting එකක් arrange කරගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි schedule meeting එක ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන් වෙන්නේ Zoom app එක භාවිතා කරලා සරලව ඉතාමත් පහසුවෙන්. ඉතින් අදට මෙච්චර වෙන්න මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන ඕනේ මොකක් හරිද තේරුණා නම් ඉගෙන ගත්තා නම් දැනගත්තා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම තවත් යාළුවෝ දැනගන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක පළවෙනි කමෙන්ට් එකක් දාන්න ඔයාගේ අදහස ගැන මෙන්න මේ වීඩියෝ එක සම්බන්ධයෙන්. ඒ වගේම තමත් LS YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට බෙල් අයිකන් එකත් all දාගන්න. ඒ වගේම LS Instagram එකේ follow කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මගේ නම ලහිරු. අපේ තවත් අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා. Thank you.